ලංකාව මේ දවස්වල දැවැන්ත ආර්ථික අර්බුදයකට මුහුණ දෙමින් සිටිනවා කියන කාරණාව ඔබ හොඳටම දන්න කාරණාවක්. රට තුළ මතුවෙච්ච ඩොලර් ප්‍රශ්නෙත් එක්ක ඩොලරය ෆ්‍රී ෆ්ලෝට් කරන්න මහ බැංකුව තීරණය කරනවා. ඒත් එක්කම රට තුළ ඇතිවෙච්ච දැවැන්ත උද්දමනය නිසා මේ වෙද්දී මුළු රටම දිනකට පැය ගණනක් අඳුරේ. තෙල් ගෙන්නන්න, ගෑස් ගෙන්නන්න ඩොලර් නැහැ. හැම තැනම පොලිම්. සරලවම රට සම්පූර්ණයෙන්ම අනාථ වෙලා ඉන්නේ. මේ අර්බුදය මා විසින් නිර්මාණය කරන ලද්දක් නොවේ කියලා සඳහන් කළාට ඒ කරපු ප්‍රකාශය ඇත්ත වෙන්න බැරිද? පුළුවන්. හැබැයි ඒ කතාව පොඩ්ඩක් වෙනස් වෙන්න ඕනේ. ලංකාව තුළ මේ නිර්මාණය වෙලා තිබෙන අර්බුදය ඇතුලේ ලංකාවේ පාලකයන් විතරක් නෙවෙයි ඉන්නේ. ඒ වගේම මේ අර්බුදයට ලංකාව පත් වෙන්න මේ රටේ පාලකයන්ගෙන් සහ නිලධාරීන්ගෙන් ලැබුණේ පුංචි තල්ලුවක් විතරයි. මොකක්ද මේ කතාවේ තේරුම? මේ හැම ප්‍රශ්නයක්ම පටන් ගන්නේ පසුගිය ජනවාරි මාසයේදී ලංකාව ISB එකට ඩොලර් මිලියන 500ක් ගෙවීමත් එක්ක. හැබැයි මේ කතාව හරියටම පටන් ගන්නේ ලංකාවට චීනයෙන් ණය දීම ආරම්භ කරපු දවසේ ඉඳලා. ඔබ දන්නවනේ චීනය ක්‍රියාත්මක කරන ණය උගුල ගැන. මුලින්ම සංවර්ධනය වෙමින් පවතින රටකට ඒ රටේ සංවර්ධන ව්‍යාපෘති සඳහා රටට ගෙවා ගන්න බැරි තරම් විශාල ණය මුදලක් ලබා දීලා ඒ හරහා රටේ සංවර්ධන කටයුතු සිද්ධ කරනවා. ඒ වගේම ඔවුන් ණය ලබා දෙන්නේ එක කොන්දේසියක් මත. ඒ තමයි අදාළ සංවර්ධන ව්‍යාපෘතීන් ඔවුන් විසින් නම් කරන සමාගමක් කරහා සිදු කළ යුතුයි කියන කාරණාව. මෙතනදී චීනය නම් කරන්නේ අනිවාර්යෙන්ම ඔවුන්ගේ රටේ සමාගමක්. එහෙම කළාම වෙන්නේ අදාළ සංවර්ධන ව්‍යාපෘතියට චීනය විසින් ලබා දීපු ණය මුදල ඒ විදිහටම නැවත චීනයට ලැබීම. මේ වැඩෙන් චීනයට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඊළඟට චීනය කියනවා තමන්ගෙන් ගත්තු ණය ප්‍රමාණය ගෙවන්න බැරි නම් අදාළ ණය අරගෙන සිදු කරපු ව්‍යාපෘතියේ ආදායම් සහ අදාළ ණයට පොලිය විදිහට ඔවුන් නම් කරන යම්කිසි දෙයක් ඔවුන්ට හිලව්වට ලබා දෙන්න කියලා. මෙතනදී චීනය විසින්ම ණය ලබා දීලා ඔවුන්ගේ රටේ සමාගමක් කරහා දීපු මුදල් නැවත අරගෙන අදාළ සංවර්ධන ව්‍යාපෘති සිදු කළාට පස්සේ ඒකෙන් එන ආදායමත් ලබා ගන්නවා. ඊට අමතරව ණයට අදාළ පොලියත් ඔවුන්ම ගන්නවා. ඔන්න ඕක තමයි චීනයේ ණය උගුල කියලා කියන්නේ. මහ බැංකු වාර්තාවලට අනුව 2012 ඉඳන් මේ වෙනකල් ලංකාව බිලියන 51ක ණය අරන් තියෙනවා. හැබැයි ඉතින් මේ මුදලින් කොච්චර ප්‍රමාණයක් ලංකා ආර්ථිකයට අහවද කියලා නම් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම 2022 අවුරුද්ද ඇතුළේ විතරක් අපිට ඩොලර් බිලියන 7ක් ණය විදිහට ගෙවන්න තියෙනවා. හැබැයි අපේ ඩොලර් සංචිත තියෙන්නේ ඩොලර් බිලියන 2ක් විතරයි. මෙතන තිබෙන බැරෑරුම්ම කාරණාව තමයි ජූලි මාසයේදී ලංකාව ඩොලර් බිලියනයක බැඳුම්කරයක් ගෙවන්නත් තිබීම. මේ මොහොතේ ලංකාවට තිබෙන එකම විකල්පය තමයි රටින් බාහිර තැනකින් ඩොලර් අරන් එන එක. මේ වෙලාවේ තමයි IMF ගැන කතාව එළියට ඇදලා එන්නේ. ඉන්ටර්නැෂනල් මොනිටරි ෆන්ඩ්. එහෙම නැත්නම් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල. මෙන්න මෙතනදී තමයි ගහින් වැටුණු මිනිහට ගොනා අනින්න යන්නේ. IMF කියන්නේ කොල්ලකාරී ධනවාදයේ ප්‍රතිරූපය කිව්වොත් හරියටම හරි. අමාරුව වැටිලා ඉන්න රටවල් වලට ගෙවා ගන්න බැරි තරම් ණය දීලා බහුජාතික සමාගම් වල අවශ්‍යතා ඉටු කර ගැනීම සඳහා කටයුතු කිරීම තමයි කොල්ලකාරී ධනවාදය. එහෙම නැත්නම් ප්‍රෙඩිටෝරි කැපිටලිසම් කියලා කියන්නේ. චීන ණයගුලට වඩා මේක සෑහෙන්න භයානකයි. මේ ණය ලබා දීමේ කටයුතු ආරම්භ කරන්නේ ඉකොනොමික් හිට්මෙන්ලා හරහා. කවුද මේ ඉකොනොමික් හිට්මෙන්ලා? එහෙම නැත්නම් ආර්ථික ඝාතකයෝ කියලා කියන්නේ. මොවුන් නිර්මාණය කරන්න ඇමරිකාවෙන්. මෙයාලව වෙනමම පුහුණු කරනවා යම් කිසි අසරණ අසංවර්ධිත හෝ සංවර්ධනය වෙමින් පවතින ස්වභාවික හෝ අමරිකානු බහුජාතික සමාගම් වලට ප්‍රයෝජනවත් සම්පත් තියෙන රටවල් හඳුනාගෙන ඔවුන්ට ගෙවා ගන්න බැරි තරම් ලොකු ණය මුදලක් සංවර්ධන කටයුතු සඳහා හෝ මූල්‍ය අවශ්‍යතා සඳහා ලබා දීමට අදාළ රජයන් පොළඹවා ගන්න. මෙතනදී අදාළ රටට සිද්ධ වෙනවා අනිවාර්යෙන්ම මේ ණය ගන්න. සමහර විට ඇත්තටම මේ ණය අදාළ රටට උවමනා නොවෙන්නත් පුළුවන්. හැබැයි මේ ඉකොනොමික් හිට්මෙන්ලා උවමනාවක් හදලා තමයි අදාළ රටවල් වලට ණය දෙන්නේ. හරියට නිකන් මේ හිට්මෙන්ලා එක අතක ඩොලර් බිලියන ගණනක ණයකුයි අනිත් අතේ තුවක්කුවකුයි තියාගෙන ඉන්නවා වගේ තමයි. මේ ඉකොනොමික් හිට්මෙන්ලා ගැන කතාව එළියට එන්නේ අවුරුදු ගාණක් ඉකොනොමික් හිට්මෑන් කෙනෙක් විදිහට රාජකාරිය කරපු ජෝන් පර්කින්ස්ගේ අනාවරණයත් එක්ක. ඔහු කියනවා ඔහු කොහොමද මේ රැකියාවට පුහුණු කළේ, මොනවද ඔහු කළේ, මේ හැමදේම. මේ ඉකොනොමික් හිට්මෙන්ලා වැඩ කරන්නේ US ගවර්න්මන්ට් එකට, විශේෂයෙන්ම CIA සංවිධානයේ යටතේ. US ගවර්න්මන්ට් එක බොහෝ දුරට වැඩ කරන්නේ බහුජාතික සමාගම් වලට වමනා විදිහට කියන එක ප්‍රසිද්ධ රහසක්නේ. කලින් කියපු විදිහට සමාගම් වලට අවශ්‍ය සම්පත් තියෙන රටවලට වමනාවක් ඇතුව හෝ නැතුව IMF එකෙන් හෝ ලෝක බැංකුවෙන් ණයක් අරගෙන දෙන එක තමයි ඔවුන්ගේ ඩියුටි එක. ඔහු සඳහන් කරන විදිහට මේ වෙනකොට ලෝකයේ පවතින සම්පත් වලින් 30% පරිභෝජනය කරන්නේ මෙන්න මේ ඇමරිකානු බහුජාතික සමාගම්. ඒ වගේම මේ ණය අදාළ රටේ කටයුතු සඳහා යොදවන්නේ චීනය වගේම තමන් විසින් නම් කරන සමාගමකට අදාළ සංවර්ධන කටයුතු සිදු කිරීමට. බොහෝ දුරට මෙතනදී සුළුතර ධනපති පන්තියට තමයි මේ ආදායම් වල කොටස් බෙදලා යන්නේ.
ඩොලර් බිලියනයක ණය ආධාරයක් රටට දෙනකොට තවත් ඩොලර් බිලියනයක් විතර අත යටින් මේ කටයුතු වලට සම්බන්ධ වෙන බොහෝ දෙනෙක්ට බෙදිලා ගිහිල්ලා ඉවරයි. මෙතනදී විශාල ආදායමක් රටේ කිහිප දෙනෙක්ට බෙදලා දීලා මේකට කිසිම සම්බන්ධයක් නැති සමස්ත ජනගහණයටම මේ ණය ලබා ගැනීමේ වන්දිය ගෙවන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ මේ ණය ගෙවා ගන්න බැරි වුණාම ඔවුන් කියනවා මේ රටේ පාසල්, විශ්වවිද්‍යාල, රෝහල්, සිරගෙවල් වගේ රට තුල තිබෙන සම්පත් ඔවුන් කියන සමාගම් වලට විකුණන්න කියලා. හැබැයි බැරි වෙලාවත් එහෙම කරන්න බැහැයි කියලා රටේ නායකයෝ කිව්වොත් ඔවුන්ට අත් වෙන්නේ බොහොම දරුණු ඉරණමක්. මං කලින් කිව්වනේ ඉකොනොමික් හිට්මන්ලගේ එක අතක ණය ටික තිබ්බට අනිත් අතේ තියෙන්නේ තුවක්කුව කියලා. මෙයාලා පිටිපස්සේ ඉන්නවා CIA සංවිධානයේ නිර්නාමික මිනිමරුව. ඔවුන්ට විරුද්ධ වෙන පුද්ගලයෝ ගැන අනිවාර්යෙන්ම බලා ගන්නවා. ඊට පස්සේ ඔවුන්ට අවශ්‍ය පුද්ගලයෙකු පත් කරගෙන ඔවුන්ගේ වැඩේ කරගන්න එක බොහොම සරල දෙයක්. ජෝන් පර්කින්ස් කියන විදිහට ඉරාන අගමැති මොසඩෙක්, චිලි ජනපති අයන්ඩේ, ග්වාතමාලාවේ ආබෙන්ස්, වියට්නාමේ ඩියම්, කොන්ගෝවේ ලුමුම්බා වගේ පුද්ගලයෝ බොහෝමයකගේ ඝාතන පිටිපස්සේ CIA සංවිධානයේ ඉඳලා තියෙනවා. ඒ වගේම ජෝන් පර්කින්ස් ඔහුගේ පළවෙනි වැඩේ විදිහට ඉන්දුනීසියාවේ විදුලි බල පද්ධතිය ගොඩනගන්න මේ විදිහට ඉන්දුනීසියා රජය පොළඹවා ගත්තා කියලත් සඳහන් කරලා තියෙනවා. මේ කතාවත් එක්ක මේක බොහොම ලස්සනට ලංකාවට ගැලපෙන්නේ MCC ගිවිසුමත් එක්ක. ලංකාවට මේ වෙලාවේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ණය. ඒක අපි වගේම ඔවුනුත් හොඳාකාරවම දන්නවා. මේ කිවිසුවෙන් ඔවුන් උත්සාහ කළේ කොළඹ වරාය ඉඳන් ත්‍රිකුණාමල වරාය වෙනකල් කිලෝමීටර 200ක් දිග ඉඩම් අක්කර ලක්ෂ 12,000ක පාලන කටයුතු ඔවුන් හරහා සිදු කිරීමට කටයුතු කරන්න. ඒ වගේම මේ කොරිඩෝව ජනවාර්ගයක ගැටලු තියෙන ප්‍රදේශ දක්වා පුළුල් කරන්නත් පුළුවන් වගේම මේ භූමි ප්‍රදේශවල අමරිකානු හමුදා කඳවුරු ස්ථාපිත කරන්නත් කටයුතු කරන්න MCC කිවිසුම හරහා යෝජනා වෙනවා. මෙච්චර දෙයක් කරපු ඔවුන්ට ජනවාර්ගයක ගැටලුවක් ඇති කරනවා කියන එක බොහොම සුළු දෙයක්. ඒ විතරක් නෙවෙයි මේක ඇතුළේ තව කතා ගොඩක් තියෙනවා. කොහොම නමුත් මේ උත්සාහය අසාර්ථක වුණත් මේකත් ඇමරිකන් ඉකොනොමික් හිට්මන්ලගේ වැඩක් කියන සැකය අනිවාර්යෙන්ම මේ කරුණු එකිනෙකට සසඳා දෙනවා. ඒකේ හැම්මම යට ගියාට මේ IMF ණය කතන්දරත් එක්ක ඔන්න ඕක ආපහු උඩට එනවා. ඒ වගේම ඔවුන් යටින් පොම්ප කරන කෝටි ගණනක ඩොලර් සල්ලි වලින් හොඳටම IMF එකට කඩේ යන ගමන් දඟලන චරිත කිහිපයකුත් මේ වෙනකොට කරලි ඉන්නවා කියලා ඔබට පේනවනේ. කොහොම වුණත් මේ වෙලාවේ ලංකාවට වෙන විකල්පයක් නැහැ. අපි නිකන් ගිරේට හුණු පුවක් ගෙඩියක් වගේ තමයි. කොයි පැත්තෙන්වත් ගැලවීමක් නැහැ. මේ වෙලාවේ IMF එකෙන් ණය ටික අරන් මේ පොලිම් ප්‍රශ්න විසඳන එක නිකන් හරියට මරණ තුනක් ඇති මිනිහෙක් පැණි කනවා වගේ වැඩක්. දැන් ඔයාලට හිතා ගන්න පුළුවන් අපේ රටේ අනාගතය මොන වගේද කියලා. අපි තමයි හොඳටම කලේ කිව්වා වගේ සමහර විට හොඳ සෙල්ලම් එළිවෙන ජාමෙට වෙන්නත් පුළුවන්. එවෙනකල් අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ගෙන්නේ නම් ජය වේවා.